ශ්‍රී ලාංකේය අපේ සංස්කෘතික උරුමය නූතන තාක්ෂණයත් එක්ක මුසු කරමින් ලියනවෙත් අපෙන් මෙවර පොසොන් සමයට වෙනස්ම ඩිජිටල් අත්දැකීමක්. ඔබට දැන් අපගේ නිල වෙබ් අඩවියට පිවිසිලා සජීවී ආලෝක රටාවන්ගෙන් හැඩවුණු ස්වර්ණ මයුර ජාතක කතාව ඩිජිටල් තොරණ සජීවීව නරඹන්න පුළුවන්. අප තිලෝගුරු බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාමයේ වැඩවසන සමයේ අහංකාර ලෙස සැරසුණු කාන්තාවක් කෙරෙහි වශී වූ භික්ෂුවක් උදෙසා දේශනා කළ ජාතකයයි මේ ස්වර්ණ මයුර ජාතකය කියන්නේ. ඒ වගේම ඔබ ඇතුලේ ඉන්න නිර්මාණකරුවාට දක්ෂතා පෙන්වන්න සුවිශේෂී ඩිජිටල් තරගාවලිය දැන් සජීවීවම ක්‍රියාත්මකයි. ඔබ පාසල් ශිෂ්‍යයෙක් වුණත්, විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් වුණත්, ක්ෂේත්‍රීය වෘත්තිකයෙක් වුණත් කැටගරීස් පහක් යටතේ ඕනෑම කෙනෙක්ට මේ සඳහා විවෘතව සම්බන්ධ වෙන්න පුළුවන්. තරගාංශ ඉතාම සරලයි. ඔබේ ඩිජිටල් චිත්‍ර හැකියාව හා කලා හැකියාවන් ඉදිරිපත් කිරීමට පෝස්ටර් ඩිසයින් සහ විසිටින් කාඩ් ඩිසයින්ද, ඔබේ ගායන කුසලතාවය විනාඩියක වීඩියෝවකින් ඉදිරිපත් කිරීමට භක්ති ගීත කම්පිටිෂන් එකද මෙහි පැවැත්වෙනවා. නිර්මාණ ලබා ගන්න අවසන් දිනය ජූනි 30 වෙනිදා. ඔබේ දක්ෂතාවය ඩිජිටල් අවකාශය තුළ සහිටුවන් කරමින් අදම අප සමග එකතු වන්න.